එක්ක මේක තමයි කතා කරන්නේ මම කලින් කතා කරපු වීඩියෝ එක يعني මෙන්න මේ ඇඩ්මින් පැනල් එකේ තියෙන සෙලින් හිස්ටරි එකේ ප්‍රොසෙස් එක කොහොමද වෙන්නේ කියලා මම පෙන්නන්න යන්නේ. ඒ කියන්නේ මම කලින් පෙන්නුවා මේකේ ඩිසයින් එක කොහොමද කරගෙන තියෙන්නේ කියලා. හරි. එතකොට අපිට මෙතනින් from date to date කියලා ෆන්ක්ෂන් දෙකක් තියෙනවා. අපිට මේ දෙක එන්ටර් කරලා මේකේ view කරගන්න පුළුවන් සෙලින් හිස්ටරි එක. හරි. එතකොට මම ඉස්සෙල්ලා මෙතන දෙන්නම් misalnya meten di Genoa date ke isi hai dekat tetem isi paha eva game isi atau abu dawasi mohon bel hai itu rumah temen temen itu produk tunak pen nah itu eva game pagination nih ketiga produk tunak tiga nih sama temen pagination nih ke metenya ini nih ikan ke page jaki jadi tuh pen dan hari itu sama temen temen search kerjaan lo mau temen temen s a kila search kerjaan mau mata temen temen itu tiga nih ke search jadi nah hari mau tahu dari temen temen di buku netto search kerjaan mau temen please enter product name kira nah hari itu siapa ya itu back kuno tem mata temen temen mau dengen puluang apa purchase kerja pada produk tiap balangan mana apa temen temen dengen lah isi ya kita is bagai di lah temen temen kerja tem මේ මේ ප්‍රොඩක්ට් එක තියෙන හරි මගේ දැනට ඩේටාබේස් එකේ ඉන්න ඉස්සෙක තියෙන මේ ප්‍රොඩක්ට් එක විතරයි ඒ නිසා මට පේජ් මිෂන් පාට් එක දෙන්න දෙන්නේ එතකොට ඔය විදිහට තමයි මේකේ වෙන්නේ මම මේ විදිහට Apple කියලා එන්ටර් කරොත් මට Apple ප්‍රොඩක්ට් එක විතරක් මේ විදිහට ගන්න පුළුවන් එතකොට ඔක තමයි මේකේ ප්‍රෝග්‍රෑමින් පාට් එක විදිහට මම කරගෙන තියෙන්නේ හරියනම් මම මේකේ කෝඩින් පාට් එක කොහොමද කරගෙන තියෙන්නේ කියලා ගිහලා කෝඩ් එකට ගිහිල්ලා පෙන්නන්න Pertama itu tadi program tag datang memikirkan bila kita menggunakan input tag data, kemudian type ke data itu masukkan ke dalam hari. Ini bagi media kerja mau ID data bila kita ingin memikirkan klik function ini kita ada na view jenis itu baru ini kita. Jadi semua ini lebih mudah minum itu na mengikuti na daily selling skin function ini media tentang ada kerana itu orang media di mau kerja na punya na arah ID dengan ini value itu menjadi ada kerana selling history.php kita යවලා තියෙනවා මේ විදිහට URL එකට බයින් කරලා. හරි. එතකොට මම මෙතන selling history පෙන්නුවොත් එහෙනම් එතකොට මම මෙතන URL එකකින් එක ගන්නෙ get method එකකින් විදිහට. ඒ කියන්නේ URL එකකින් එන එකක් අපිට access කරන්න පුළුවන්. මේ method එක get delete සම්බන්ධයෙන් reset දාලා බලලා තියෙන value එක එනවා දෙලා ආවට පස්සේ ඒවා මේ විදිහට variable store කරගෙන තියෙනවා. ඊට පස්සේ මම මෙතනින් තව දෙයක් කරගෙන තියෙනවා. මේක කරලා තියෙන්නේ මෙන්න මේ process එකේදී මම මේක පස්සේ දෙන්නම්. ඊට පස්සේ මේ විදිහට ඒකට අදාළව එන සියලුම values ටික මේ හැම විදිහට excels වල check කරලා මම again list එකෙන් බලලා තියෙනවා මේකට empty value එකක් එක්ක මේකට empty නැති value එකක් දීලා තියෙනවාද. ඊට පස්සේ ඒ වගේම මේ දෙකම empty ද ඊටත් පස්සේ මම බලලා තියෙනවා මේ දෙකම empty නැතිව තියෙනවාද කියලා. else එකේදී එහෙම කිසිම දෙයක් කියන්නේ ඒ කිසිම දෙයක් type කරන්න නැතුව යවුවොත් එන්නේ මේ විදිහට you haven't sold anything this today this day කියලා මම එහෙම එකක් මේ විදිහට යවලා තියෙනවා. ඒ කියන්නේ h5 tag එක දාලා. හරි. ඊට පස්සේ මම මේ විදිහට බලලා තියෙනවා මේ අදාළ product එක invoice table එකෙන් ඊට පස්සේ මම මේ විදිහට පෙන්නලා තියෙනවා. invoice table එකේ තියෙන product එක මම මෙතන ඉස්සෙල්ලාම අරගෙන තියෙන මේ විදිහට. ඊට පස්සේ ඒ product ID එකට අදාළ product එක තමයි මෙතනින් අරගෙන ඉවරලා මම දාලා පෙන්නලා තියෙන්නේ. ඒතර ඔය විදිහට තමයි මේක වැඩේ වෙන්නේ. ඊට පස්සේ මම තව දෙයක් පෙන්නුවා මෙන්න මෙතන දි searching part එක මම පෙන්නුවා. ඒක දි විදිහට එක කියලා value එක pass කරලා දෙනවා. ඒකේ තරම් ගත්ත වගේ මේක දි ගන්නෙ pagination එකට. හරි. ඊට පස්සේ මේක දි මේ function එක වැඩ කරනවා search product history කියලා. ඒ function එක මම පෙන්නුවා මෙන්න මේ විදිහට වැඩ කරන්නේ. ඒක දිත් මම කරලා තියෙන page එක තරම් තුන මෙතන කරාමීට කරායින ඊට පස්සේ මේකේ තියෙන මේ ID ඉස්සල තියෙන values ටික මේ විදිහට අරගෙන මම මේක යවලා තියෙන get method එකෙන් මෙන්න මේ product history search process.php එකට ඒ කියන්නේ URL එකට bind කරලා තියෙනවා. ඊට පස්සේ මෙතනදී ඒක මේ විදිහට අරගෙන මම බලලා දෙන මෙතනදී invoice table එකේ තියෙන product එතකොට ඒව සමානද කියලා يعني page number එකත් එක්ක limit කරලා අරගෙන තියෙනවා මම page division වෙන නිසා මම පහකට තමයි limit කරලා තින්නේ මම ගාව පොඩක් පහක් තියෙන නිසා තමයි මට ඔයාලට දෙන්න බැරි වුනේ මේ කොහොමද page division එක වැඩ කරන්නේ කියලා. හරි. ඊට පස්සේ ඒ විදිහ තමයි මම කරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මෙතන දිහදලා තියෙනවා select search කරන product එක මේ විදිහට අරගෙන card එක කියන්නේ හදුවා වගේම div එකක මේ විදිහට තමයි හදලා තියෙන්නේ. ඊට පස්සේ ඒක මේ විදිහට අරගෙන pagination එකත් එක්කම අරගෙන response text එකේ යවනවා මේ.
ආයෙත් රිජෙක්ට් එකෙන් එන රෙස්පොන්ස් ටෙක්ස්ට් එකට හරි එතනදී මම විදිහට බලලා තියෙනවා ඒ ඉෆෙක්ට් එක නේද ඉෆෙක්ට් එනවා නම් ඒකේ එන රෙස්පොන්ස් ටෙක්ස්ට් එක මම විදිහට ලෙෆ්ට් එකක් දාලා තියෙනවා ඒකෙදි මම මේ විදිහට තමයි පෙන්නලා තියෙන්නේ එක්කෝ එකක් දාලා තියෙන මේ විදිහට ප්ලීස් සෙන්ඩ් ප්‍රොඩක්ට් නේම් කියලා මම අර කලින් පෙන්නුවා වගේ ඊට පස්සේ else එකේදී එන එන එක يعني ගතොත් එම එන response text එකේ විදිහට in html කරලා දැන් මෙන්න මේ product div කියන එකට ඊට පස්සේ මම ඊට කලින් කරලා දෙන මේ data කියන එක අල්ලගෙන ඒක in html 0 කියන්නේ මෙතනදී මම කරලා තියෙන්නේ ඒකේ තියෙන value එක 0 කරන එක يعني null කරලා තියෙනවා මේ විදිහට space එකක් තියලා හරි ඔය විදිහට තමයි දැන් මම මේක process එක කරගෙන තියෙන්නේ හරි නම් අපි ක්‍රයිටීරියා එකේදී හම්බුම හැමෝටම thank you